මම අද ඔයාලත් එක්ක පොල්ටොෆි හදන්න සූදානම් කරලා තියෙනවා. අපි බලමු අපට අවශ්‍ය වෙන ඉන්ග්‍රීඩියන්ට්ස් ටික. සිහින්ව දාගත් පොල්, සීනි, බටර්, ලුණු, ෆුඩ් කලරින්, වැනිලා. අපි බලමු පොල්ටොෆි හදාගන්න ආකාරය. මුලින්ම අපි අපේ පොල්ටොෆි එක හදාගන්න තැටිය බට වොෂ් කරගන්න ඕන. පොල්ටොෆි ටික අපිට වෙන් කරගන්න පහසු වෙන්න. ඔයා කැමති නම් මම මගේ තැටියට ඔයිල් පේපර් එකක් අලවලා තියෙනවා. මේ විදිහට මේ තැටියේ ප්‍රමාණයට ඔයිල් පේපර් එකක් කපලා බටර් පොඩ්ඩක් තැටිය ගාලා ඔයිල් පේපර් එක අලව ගන්න පුළුවන්. නැත්නම් ඔයිල් පේපර් නැත්නම් වාට නිකම්ම තැටියේ බටර් ගාලා ගත්තත් ගැටලුවක් නැහැ. පළවෙනි පියවර මුලින්ම ඔයා තැටිය බටර් වොෂ් කරගන්න ඕන. මුලින්ම අපි සිහින් වෙන්න ගාගනිපු පොල් ටික මේ වගේ පොට් එකකට දාගන්නවා. ඊළඟට සීනි ටික මේකට එකතු කරගන්න. එකතු කරගෙන අපි මුලින් සීනි පොල් හොඳින් මිශ්‍ර කරගන්න මේ ආකාරයට. අපි ලිප කට්ටු කරන්නේ නැහැ දැන්ම. මතක තියාගන්න මේකට වතුර මිශ්‍ර කරන්නේ නැහැ. දැන් මේක හොඳින් මිශ්‍ර වෙලා ඊළඟට අපි ලිප on කරනවා. මතක තියාගන්න ඔයා අපි මීඩියම් හීට් එකේ වුණ මේක හදාගන්න අඩු රස්නෙන් තමයි පොල්ටොෆි හදන්න. අපි තේරෙනවා ඇති අපේ පොල්ටොෆි ටික මේ විනාඩි 5කට පස්සේ මේක මධ්‍යම ගින්දරේ තියෙන්නේ. මේ වගේ අපි වතුර බින්දුවක්වත් පොල් වලටවත් සීනි වලටවත් මිශ්‍ර කරේ නැහැ. දැන් මේ පොල් වල තියෙන වතුර සීනි දියවල මෙන්න මේ වගේ ලියර වතියක් එනවා පොල්ටොෆි එක. දැන් මේ විනාඩි 7කට පසුව අපේ පොල්ටොෆි ටික ඔයාලට පේනවා ඇති වතුර තියෙනවට උඩ අපි මේ වෙලාවේ මේකට ලුණු ටික මිශ්‍ර කරනවා. දැන් මේ විනාඩි 9ක් මධ්‍යම ගින්දරේ පොල් ටික හොඳින් තැම්බීගෙන යනවා. මේ වෙලාවට අපි වැනිලා මිශ්‍ර කරගන්නවා. මම වැනිලා තේ හැන්දක් දානවා. ඔයා කැමති නම් මේකට වැනිලා වෙනුවට දාගන්න පුළුවන් කාඩමම් ගෙඩි කීපයක් තරලා. මම දැන් මේ වැනිලා ඊළඟට අපි මේකට කාරණා දාගන්න ඕන. ස්ට්‍රෝ එකක් ආදාරයෙන් තමයි කාරණා මිශ්‍ර කරේ.
ඉතාම කුඩා ප්‍රමාණයක් දෙන්න. දැන් මේ විනාඩි 12කින් වගේ අපේ පොල්ටොපි ටික දැන් සෙට් වෙගෙන යනවාට පේන ඇති. අපි මේ විදිහට හැංග ගන්නකොට මේක ගුලියක් වගේ හැදෙනවා. මේ ආකාරයට. පදම හරියාගෙන එන්නේ. වඩ පේන ඇති මේ ගුලියක් වගේ සෙට් වෙනවා. දැන් මේ විනාඩි 15ක් යතුනාට පස්සේ අපේ පොල්ටොපි ටික දැන් සෙට් වෙලා තින්නේ. මේ වෙලාවේ මම හැන්ද අයින් කරලා ස්පැචුල එකක් ගන්නවා. පොල්ටොපි ටික තුනී කරන්න ස්පැචුල එකක් තියනවා නම් ගොඩක් හොඳයි. ටිකක් ප්‍රවේශම් කරන්න ඕන. විශේෂයෙන් අපේ දුල පුතාලා පොල්ටොපි හදනවා නම් පරිස්සම් වෙන්න අත පුච්ච ගන්න එපා. දැන් හොඳටම මේක ගලවන කියලා වගේ පේන නැති. අපිට මේක තැටියට දාගන්න. මේ ආකාරයට අපි මේක තැටියට දාගන්න. ප්‍රවේශයෙන් තුනී කරන්න ඕන. මට ගෙදර ස්පැචුල එකක් නැත්නම් කෙසෙල් කෝකයක් ගත්තා නම් මේක පිළිවෙලට කරගන්න ඕන. අපි අපේ පොල්ටොපි ටික මෙන්න මේ ආකාරයට තැටිය තුනී කරලා ඊළඟට ටොපි කටර් එකක් ආදාරෙන් ඒක මෙන්න මේ විදිහට මාක් කරගන්නවා. ඔයාලට ටොපි කටර් එකක් ගෙදර නැත්නම් ඔයාලට පිහියෙන් පුළුවන් මේක ඉරියඳලා මාක් කරලා තියන්න. පොඩ්ඩක් නිවුනට පස්සේ තමයි අපි මේක කපාගන්නේ. මම පෙන්නන්නම් ඔයාලට මේක නිවුනහම කපා ගන්න ආකාරය මම දැන් මාක් කරා මේක. අපි මාක් කරගෙනපු අපේ පොල්ටොපි ටික මේ ආකාරයට නිවුනට පස්සේ පිහියක් අරගෙන අපි මේ වටේට මේ විදිහට මේ පිහියෙන් ගලවලා. මතක තියාගන්න පිහිය ටිකක් මෝ පිහියක් වෙනවා නම් වඩා හොඳයි. ඊළඟට පිහියෙන් අපි මේ විදිහට කෑලි වෙන් කරගන්න. ටිකක් ප්‍රවේශණය කරන්න ඕන වැඩ. කැඩෙන්න පුළුවන්. ඒක නිසා මට පේනවා ඇති. අපේ පොල්ටොපි මේ ආකාරයට
ලස්සනට කපා ගන්න. මේ මං හදාගෙන හිටපු පොල් ටොෆි ටික ඔයාලට පේනවා ඇති. ඔයා පොල් ටොෆි හදනකොට මතක තියාගන්න ඕන විශේෂ දෙයක් තියෙනවා. මේවට කලරින් දානකොට කලරින් බිඳු කීපයක් දාන්න. මේකට මම කලරින් ගොඩක් දැම්මනම් ඊට වැඩිය ලස්සන පාටක් ගන්න තිබුණා. නමුත් මේක මගේ දරුවන් ආහාරයට ගන්න නිසා මම කලරින් ගොඩක් අඩුවෙන් දැම්මේ. නමුත් මේක ලස්සනයි. දරුවන් වෙනුවෙන් අපි කෑම හදනකොට කලරින් වගේ දේවල් ටිකක් අඩුවෙන් පාවිච්චි කරන්න පුරුදු වෙන්න ඕන. මම අද ඔයාලට පොල් ටොෆි හදන ආකාරය කියලා දුන්නා. ඔයාගේ දුව දරුවන් එක්ක අගේ පවුලේ අයත් එක්ක පොල් ටොෆි හදලා රස විඳිවි කියලා මම බලාපොරොත්තු වෙනවා. මේ වගේ තවත් රසවත් වීඩියෝ එකකින් අපි ආයෙත් හම්බෙමු. ආයුබෝවන්.